විශ්වාකර්ෂණ නීතිය කියන්නේ මැජික් එකක් නෙවෙයි. එය මේ විශ්වයේ පවතින ක්වොන්ටම් භෞතිකය හා බැඳුණු ශක්තීන් සමග ඔබේ මනසේ අංශුන් එන්ටැන්ගල් වීමෙන් සිදු කරන ක්‍රියාවලියක්. ඔබ බලාපොරොත්තු වන ජීවිතය සිතින් මවා ගැනීම හෝ එය දැනටමත් ඔබට ලැබී ඇති බව සිතින් දැඩිව විශ්වාස කිරීම මගින් ඔබේ මනස ඒ ඒ අරමුණු කරා ඔබව ගෙන යනවා. හැමදාම නින්දට පෙර මේ දේ කරන්න. දෑස් පියාගන්න. ගැඹුරින් හුස්ම ගන්න. දැන් අඳුරු විශ්වය තුළින් ඈතින් පෙනෙන කහ සුදු පැහැති ආලෝකයක් සිතින් මවා ගන්න. දැන් එම ආලෝකය සමග මුදල් පසුම්බියක් ඔබේ දෑතට එන ආකාරය සිතින් මවා ගන්න. මෙය ඔබේ මනසට කෙරෙන ව්‍යායාමයක්. විශ්වයට දෙන පණිවිඩයක්. ඔබේ ආත්මයේ කම්පනයන් වැඩි කරන අභ්‍යාසයක්. මෙලෙස ඔබට අවශ්‍ය දේ සිතින් මවා ගැනීමෙන් විශ්වයට ඍජු නියෝගයක් යවනවා.